ඔබේ ගමේ නගරේ සිදුවන අයුක්තියට අසාධාරණයට එරෙහිව YouTube අවකාශයේ ඔබේ නාලිකාව SL News Club YouTube නාලිකාව දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. සිරි දළදා වන්දනාවේ රාජකාරියේ නියුතුව සිටි යුද හමුදා නිලධාරියෙකුට ශ්‍රී ලංකා පොලිසිය නිලධාරීන් පිරිසක් විසින් බැනවදින ආකාරය මේ වන විට සමාජ මාධ්‍යයේ සංසරණය වනවා. කෙසේ වෙතත් මෙම සිදුවීම සම්බන්ධයෙන් පරීක්ෂණ ආරම්භ කර ඇති බවයි වාර්තා වන්නේ. ඔළුවට කරන්න එපා, ඔය මිනිස්සු අහිංසක මිනිස්සු ඉන්නේ. රස්සාව කරනවා. හරියට. ඔයගොල්ලෝ යන්න අපි. ඔය ඔයාලගේ දාන ඩියුටි එක ඉන්න හරියට. NC 45 රස්සාව කරනවා. හරියට. ඔයගොල්ලෝ යන්න අපි. ඔය ඔයාලගේ දාන ඩියුටි එක ඉන්න හරියට. NC 45 ගම වෙනුවෙන් ඔබේ හඬ රුමේෂ් සුරංග සේනානායක, අලිය ලකුණෙන් කුඹුක්වැව කොට්ටාසයෙන් කරුණගස ප්‍රාදේශීය සභාවට පත් කර යවමු. ඔබේ ගමේ නගරේ සිදුවන අයුක්තියට අසාධාරණයට එරෙහිව YouTube අවකාශයේ ඔබේ නාලිකාව SL News Club YouTube නාලිකාව දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න.